How much? Ketika bawa baik jauh. Pahala. 50. 50. Ini apa? Hah? Ini tinggal apa? අපි අද ආවා කේල්වල පොළට. ඒ කියන්නේ චෝකිට්ටර රෝඩ් මාකට් එකට. මෙතන තමයි කේල්වල තියෙන ලොකුම වෙට් මාකට් එක තියෙන්නේ. අපි ඉතින් ගිහින් බලමු මොනවද ගන්න තියෙන්නේ. හැමදේම වගේ මෙතන තියෙනවා කියලා තිබ්බා ඉන්ටර්නෙට් එකේ. අපිත් කලින් ආවා. මෙතන ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අර මත් ජාතියම මාළු ජාති ඕන දෙයක් තියෙනවා ඉතින්. ඇවිල්ලා බලලා ගන්න පුළුවන්. ඉතින් අපි ගිහින් බලමු මොනවද ගන්න. නේ මෙතන චෝකිට් වල තියෙන එතන චෝකිට් මොනෝරේල් එකේ ඇවිල්ලා චෝකිට් ස්ටේෂන් මොනෝරේල් ස්ටේෂන් එකෙන් බලලා ඔයාලට පයින් යන්න පුළුවන්. මීටර් 500ක් වගේ තියෙන්නේ. ඒ වගේම බස්ත් තියෙනවා. ඉතින් ඔයාලා මෙතෙන්ට එන්න 173 250 ඒ වගේ බස් රෝඩ්ස් එක තියෙනවා. හැබැයි ඒ වගේ බැලලත් ඔයාලට මීටර් 600ක් 80ක් වගේ පයින් යන්න ඕනේ. මෙතන ළඟටම එන්න එකක් නැහැ. ඉතින් ඔයාලා ලේසිම විදිය. ලේසිම විදිය ඉතින් කේල් මොනෝරේල් එක ඇවිල්ලා මෙතන චෝකිට් වලින් බැලලා මීටර් 500 පයින් යන එක තමයි ලේසිම විදිය. එහෙම නැත්නම් ඉතින් ගැප් එකක් දාගෙන ඉන්න එක තමයි ලේසිම විදිය. මේ චෝකිට් රෝඩ් මාකට් එකේ සෙක්ෂන් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි වෙට් මාකට් එක. වෙට් මාකට් එකේ තමයි ඔක්කොම මාස් වර්ග සීෆුඩ් වගේ දේවල් තියෙන්නේ. අනිත් සෙක්ෂන් එකේ තමයි වෙජිටේබල්ස්, ෆෘට්ස්, ඒ වගේම ස්පයිසස්, හවුස්හෝල්ඩ් අයිටම්ස් ඒවා තියෙන්නේ. ගොඩක් තැන්වල ඒ සෙක්ෂන් එක ඩ්‍රයි මාකට් එක කියලා හඳුන්වලා තිබුණා. අපි ඔයාලට ඒ සෙක්ෂන්ස් ටික වෙන වෙනම පෙන්නන්නම්. 1 කිලෝ 1 කිලෝ 15 නේ. 15යිද? අපි මුලින්ම යන්නේ වෙට් මාකට් එකට. මේකේ ෆ්‍රෙෂ් මාළු, ඉස්සෝ, කකුළුවෝ, ඒ වගේම බෙල්ලෝ වගේ දේවල් තියෙනවා. ඒ වගේම මස් වලින් කුකුල් මස්, හාරක් මස්, ඌරු මස්, බැටළු මස් ඒ જાති තියෙනවා. ඔයාලට මස් ಜಾති වගේ දේවල් නම් මේකේ ගොඩාක් කඩුවට ගන්න පුළුවන්. සමහර තැන්වල පිංකම් වල දාලා තියෙන මේගොල්ලෝ රින්ගිට් 5ට දෙනවා. ගොඩක් කඩුවට ඇත්තටම මේ මස් මාළු ಜಾති නම් මේකෙන් ගන්න පුළුවන්. මේ මොකද? ඒ බෙල්ල. මේ? ඒ බෙල්ල. ඒ බෙල්ලද? How much? Ketika bawa baik jauh. 15. 50. 1 kilo. 1 kilo. Iya. අනික වැදගත්ම කාරණේ තමයි මෙතන ඒගොල්ලෝ කිලෝ එකේ ප්‍රයිස් එක ගහලා තියෙනවා. හැබැයි ඕගොල්ලන්ට ඒ ගානට ගන්න ඕනේ නැහැ. ඔයාලට මෙතන වෙලෙන්තුත් එක්ක බාගේන් කරන්න පුළුවන්. බාගේන් කරලා ගොඩක් අඩු කරලා ඔයාලට මස් ಜಾති හිම ගන්න පුළුවන්. ඔයාලා මේ චෝකිට් රෝඩ් මාකට් එකට යනවා නම් හොඳම වෙලාව තමයි උදෙන්ම යන එක. මොකද උදේට ටිකක් සෙනග අඩුයි. මෙතන ගොඩාක් සෙනග ගැවසෙන තැනක්. අනිත් එක යනකොට අනිවාර්යයෙන්ම මතක ඇතුව ෂූස් දාගෙන යන්න. ඔයාලා හැමදාම සුපර් මාකට් එකෙන් බඩු ගන්නවා නම් ඔන්න වෙනසකටත් එක්ක මේ වෙට් මාකට් එකට ගිහින් අරගෙන බලන්න. අලුත්ම මස් මාළු අඩු මිලට අරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕනේ අපේ YouTube channel එකේ මැලේසියාව ගැන වීඩියෝ සීරීස් එකක්ම දාලා තියෙනවා. මැලේසියාවේ ලිවිං කොස්ට් එක කොහොමද, ඊළඟට මැලේසියාවේ ග්‍රොසරි shopping, ඒ වගේම මැලේසියාවේ 240 shop එක, eco shop එක, මැලේසියාවේ වීසා ටයිප්ස්, ඒ වගේම අපි අලුත්ම YouTube series එකක් පටන් ගත්තා. මැලේසියාවේ ඉන්කම් ටැක්ස් ගැන පළවෙනි වීඩියෝ එකත් අපි දාලා තියෙනවා. ඔයාලට මේ උඩින් ඒ ලින්ක්ස් ටිකත් බලා ගන්න පුළුවන්. අපේ channel එකට ගියාම වෙනම playlist එකකුත් හදලා තියෙනවා. මේ පැත්තේ තියෙන මාළු විතරයිනේ.
ඈ? මෙතෙන් පිඟාන පහට. එහෙම දෙන්නේ නේ. පිඟාන පහේ. මේක මැලේසියාවේ පරණම මාකට් වලින් එකක්. මේක හදලා තියෙන මේන්ම රීසන් එක තමයි ඉස්සර මේක හදලා තියෙන්නේ චයිනීස් කමියුනිටි එකටලු. ඒ වුණාට පස්සේ මේක ප්‍රසිද්ධ වෙලා ඊට පස්සේ තමයි ලෝකල් කට්ටියත් මේක යූස් කරන්න අරගෙන ලොකු මාකට් එකක් කරලා තියෙන්නේ. අයියා මං ඔනේ ඊළඟට අපි යන්නේ එළවලු පළතුරු තියෙන සෙක්ෂන් එකට. ඔයාලට ඕනම ජාතියක එළවලු පළතුරක් මේකේ හොයාගන්න පුළුවන්. මේක අංකම් තියෙනවා. මැලේසියා ඉන්න මේ ගොඩක් කට්ටිය අහනවා අපිට මේ මැලේසියාවේ ලංකාවේ විදියට ඒ එළවලු ಜಾති හොයාගන්න පුළුවන්ද කොහොමද කියලා. මෙහි ලංකාවේ අපි කන බොන එළවලු ಜಾතිම තියෙනවා. සුපර් මාකට් වල සාමාන්‍යයෙන් ඔය අපි ලංකාවේ කන පලා වර්ග හිම අඩුයි. කංකුන් තියෙනවා දැකලා තියෙනවා. ගොටුකොළ වගේ දේවල් නම් ගොඩක්ම අඩුයි. ඉඳලා හිටලා දවසක තමයි හොයාගන්න පුළුවන්. එතකොට ඔයාලට මේකට ආවොත් අනිවාර්යෙන් පලා වර්ග හොයාගෙන යන්න පුළුවන්. ඒ වගේම කොස් දෙල් කෙසෙල් මුව ඒ වගේ ගමේ කෑම ಜಾති ඒ වගේ ඕන දෙයක් මේකෙන් ගන්න පුළුවන්. Walas. Nah. අලු ගෙඩි. පොලොස් නම් අපි කලින් සුපර් මාකට් වලින් try කරලා තියෙනවා එකපාරකවත් හරියන්නේ නැහැ. ඒ වුණාට මේකෙන් ගත්තා කලින් පාරක් ඒ පොලොස් නම් ඇත්තටම මේ හොඳයි. මේකේ අපි දැක්ක විදියට එළවලු වල නම් ලොකු මිල අඩුවක් නම් අපි දැක්කේ නෑ. මොකද අපි බඩු ගන්නේ ලූ සුපර් මාකට් එකේ. ඒකේ සාමාන්‍යයෙන් එළවලු හැම ප්‍රයිසස් ගොඩක් අඩුයි. මේකේ මිලත් සාමාන්‍යයෙන් සුපර් මාකට් ප්‍රයිස් එකම තමයි අපි දැක්කේ. 5 ringgit. අනිත් වැදගත්ම දේ තමයි ඔයාලට මතක් කරන්න ඕනේ මෙතන ඉන්න සමහර වෙලෙන්දොන්ට ඉංග්‍රීසි බෑ. එයාලා සමහර වෙලාවට මෙහෙම අතේ ලියලා තමයි පෙන්වන්නේ. පුළුවන් නම් ඔයාලා අඩු ගානේ එකේ ඉඳන් 20ටවත් මැලේ භාෂාවෙන් ඉගෙනගෙන යන එක හොඳයි. මේ කොළ තියෙන්නේ. අපි කොළ ගොටු කොළ ගත්තනේ. මේ මාළු මිරිස් ගන්න. ඒක තමයි මාත් කොහෙවත් දැක්කේ. මෙතේ කොත්තමල්ලි. බාර අඩේ ලුණු දේශි හොඳයි. ඔව් මටත් තාම. මේ කරවල. ඒ කරවල වෙනස් උඹල කරේ. දාන්න. මේ හත තියෙනවා. ඒ වගේ කාලයකට තියෙන්නේ තියෙනවා. මේ වගේත් නෑ. තක්කලි 2.50. ඒව නම් එකම ගන්නවා. මොනවා? කරවිල? හල්වැස කීයද අහන්න? $1.5
Ini palathuru. Nanti sini kalau pakai jubah paling tua menjadi pendahulu. Satu tiga ringgit, dua lima ringgit. ඔන්න ඊළඟට අපි ආවේ පළතුරු සෙක්ෂන් එකට. මේකේ ඕන තරම් જાතියේ කියන්නේ මැලේසියන්ද ඕන જાතියක පළතුරු තියෙනවා. කඩවල් නම් ස්ටෝල්ස් ගොඩක් තියෙනවා. ඔයාලට එක තැනකින් ගන්න කියලා නෑ. හැමතැනම ඇවිදලා බලලා ගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. ඒ වගේම අපි දැක්කා සාමාන්‍යයෙන් සුපර් මාකට් වල නම් මේ කෙසෙල් ටික සාමාන්‍යයෙන් ගණන්. මෙතනට ආවොත් ඔයාලට කෙසෙල් අඩුවට ගන්න පුළුවන්. අනිත් එක වෙනස් වර්ගවල කෙසෙල් ගන්න පුළුවන් මෙතනින්. මේ මොනවාද? ඒ අලිපේර જાති නේ. මේ අලිපේර? ඒකත් ඒ જાති. ඒ මොනවද? අර මොනවද? Rambut. දාන්න. 5 biji RM5. 5 biji RM5. 5 biji RM5 bang. Kasih sikit lagi lah. Boleh. Dua. Lagi mana ni? Ni kamu jawab nak kecil. 1 kilo 5 ya. Ni puas hati nak makan. Satu tiga ringgit, dua lima ringgit. Oleh satu. ඒවා හොඳයි. එන ගානක් ඇත මේකෙදි. කිලෝ එක 6යි නේ. ඉතින් මේක කිලෝ එකකට වැඩිනේ. Ini 3 kilo 10 ringgit boleh campur. හරි ගන්නේ 3යි නේ. ඔව්. ඒ ගෙඩියම 4ට 3ට. ඔව්. Nampak tak? Ini dah. දෙකක්. Macam ini kecil kan, tembikan tu besar. නෑ ගඩි ගොඩක් නෙමෙයි. ඒ ලෝකට්. හලවා මේක ඕල්ඩ් දෙනවා. how much? 12. ඈ? ගන්න එහෙම තෝරලා. මේවා තියෙනවා. මොනවාද? නේත්‍රප්පල්. මේ 12ක් නම් වැඩි යන්නේ. අර ඒ ගානම තමයි වැඩි වෙනසක් නැහැ. ඒකනේ. මේ දෙල් තියෙනවා මෙතන. දෙල්ල ඒ පෙර. මේ තියෙන අර මල් කඩ ටික. මෙන්න මෙතන තමයි හවුස් හෝල්ඩ් අයිටම් සෙක්ෂන් ටික තියෙන්නේ. මෙතන මුලින්ම තියෙනවා මල් කියන්නේ ප්ලාස්ටික් මල් වර්ග තියෙන කඩවල් දෙකක්. ඒ වගේම අනිත් හවුස් හෝල්ඩ් අයිටම්ස් කියන්නේ කොසු ඉදල් ඒ જાති ඒ වගේම ගෙදරට අවශ්‍ය අනිත් උපකරණ ටීපෝ රෙදි දොර රෙදි ඒ වගේ තියෙන කඩවල් පෙළියකුත් මෙතන තියෙනවා. ඔන්න ඔය ටික තමයි චොක්ලට් රෝඩ් මාකට් එකේ විස්තරේ. සරලවම කියන්නේ ඔයාලට අඩුවට බඩු ගන්න ඕන නම් රෝඩ් මාකට් එකට ගියා නම් හරි. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. අපේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. බෑ